වලාකුළු ටෙක් YouTube channel එකත් එක්ක සම්බන්ධ වෙන ඔයාලා සියලු දෙනා අයිබෝන් කියලා අදත් පිළිගන්නවා. ඉතින් අද වීඩියෝ එකෙන් මම කියලා දෙන්න බලාපොරොත්තු වෙන්නේ Zoom භාවිතා කරලා ඔන්ලයින් පන්ති පවත්වන ඔයාලට ඉතාමත් වැදගත් වෙන කාරණයක් සම්බන්ධවයි. ඒ තමයි ඔයාලා දැනට සකස් කරගෙන තියෙන PowerPoint presentation එකක් ඔයාලා උගන්වන අතරතුරේ ළමයින්ට ඉදිරිපත් කරන්නේ කොහොමද කියලයි. ඉතින් මේ දේ කියලා දෙන්න කලින් ඔයාලට පුංචි මතක් කිරීමක් තියෙනවා. ඔයා තාමත් මගේ YouTube channel එක subscribe කරලා නැත්නම් දැන්ම පහලින් තියෙන රතු පාට subscribe button එක මත click කරලා ඊට එහා පැත්තේ තියෙන bell notification එකත් on කරලා තියාගන්න අමතක කරන්න එපා. එතකොට මම අලුතෙන් වීඩියෝ එකක් දාපු ගමන් ඒ පිළිබඳව notification එකක් වාගේ mobile phone එකටම ගෙන්න ගන්න පුළුවන්. එහෙමනම් වැඩි වෙලා නොගෙන අපි බලමු කොහොමද PowerPoint presentation එකක් තමන්ගේ ළමයින් වෙත share කරගන්නේ කියලා. ඒ සඳහා ඔයාලා class එකක් start කරලා තියෙන්න ඕනේ. class එක ආරම්භ කළාට පසුව ඔයාලට මේ ලැබෙන තිරයේ share කියන option එක භාවිතා කරන්න ඕනේ. share කියන button එක මත click කරගත්තට පස්සේ මේ වගේ open වෙන window එකේ advanced කියන tab එකට යන්න. බොහෝ වෙලාවට basic කියන tab එකට තමයි අපි එන්නේ. ඉතින් මෙතනදී advanced කියන tab එකට මාරු වෙන්න. advanced කියන tab එක යටතේ මුල්ම ස්ථානයේ තියෙනවා PowerPoint as virtual background කියලා. ඉතින් මේ option එක select කරලා share කියලා ලබා දෙන්න. එවිට මෙන්න මේ වගේ browse window එකක් open වෙනවා. මේ browse window එක ආධාරයෙන් ඔයාගේ PowerPoint presentation එක තියෙන තැන browse කරලා පෙන්නන්න. මේ විදිහට අදාළ presentation එක select කරලා open කියලා ලබා දෙන්න. එවිට මෙන්න මේ වගේ PowerPoint presentation එක ඔයාලගේ තිරයට load වෙනවා. ඒ වගේම මේ presentation එක ඔයාලගේ පන්තියට සහභාගී වෙලා ඉන්න සියලුම සිසුන්ගේ screen වල දැర్శණය වෙනවා. ඉතින් ඔයාලගේ presentation එකේ තියෙන එකිනෙක slides වලට මාරු වීම සඳහා මෙන්න මේ next or back button එක භාවිතා කරන්න පුළුවන්. ඒ වගේම මේකේ තියෙන තව option එකක් තමයි ඔයාලට පුළුවන් මේ presentation එක පවත්වන අතරතුරේ ඔයාලගේ image එක එහෙම නැත්නම් ඔයාලගේ වීඩියෝ කැමරා එක හරහා ලැබෙන ඔයාගේ පින්තූරයත් මේ presentation එකේ යම්කිසි ස්ථානයක දැర్శණය වෙන විදිහට සලස්වන්න. ඒ සඳහා ඔයාලගේ වීඩියෝ එක start කරන්න ඕනේ. ඉතින් ඔයාලා දැනටමත් වීඩියෝ එක start කරලා තියෙනවා නම් මේ ස්ථානයේ ඔයාලගේ image එක දැర్శණය වෙයි. එහෙම නැත්නම් ඔයාලා වීඩියෝ එක start කරන්න. එවිට මේ ඉහලින් වීඩියෝ එක දැర్శණය වෙනවා වගේම මේ presentation එක තුල වම්පස පහළ කෙළවරේ ඔයාගේ වීඩියෝ එක දැర్శණය වෙයි. ඉතින් ඒ වීඩියෝ එක මත ක්ලික් කරගන්න. එවිට මේ වගේ pointers 4ක rectangle එකක් එනවා. මේ rectangle එකේ pointers වලින් අල්ලගෙන ඔයාලට පුළුවන් ඔයාලගේ වීඩියෝ එකේ size එක විශාල කුඩා කරගන්න. ඊට අමතරව මේ ස්ලයිඩ් එක තුලින් ඔයාලගේ ඉමේජ් එක ඉවත් කරන්නත් අවශ්‍යයි. නමුත් ඔයාලගේ වීඩියෝ එක ඔන් එකේ තබාගත යුතු නම් ඒ සඳහා මේ මැදින් තියෙන ඔප්ෂන් බටන්ස් වලින් ඩොට් 3 බටන් එක භාවිතා කරන්න. මේ ඩොට් 3 බටන් එක මත ක්ලික් කළාට පසුව දිගහැරෙන මෙනු එකේ split video from PowerPoint කියන ඔප්ෂන් එක මත ක්ලික් කරන්න. එවිට මේ ස්ථානයෙන් ඔයාගේ වීඩියෝ එක ඉවත් වෙලා සාමාන්‍ය පරිදි මේ ඉහලින් විතරක් දැర్శණය වෙනවා. නැවත සැරයක් ඔයාලට මේ PowerPoint එකේ ස්ලයිඩ් එක තුල ඔයාගේ image එක position කරන්න අවශ්‍ය නම් ඒ සඳහාත් මේ more button එකට ගිහිල්ලා merge video and PowerPoint කියන option එක ලබා දෙන්න. එවිට මේ presentation එකේ slide එකක් මත ඔයාව දැర్శණය වෙන විදිහට සකස් වෙනවා. ඉතින් මේ විදිහට තමයි ගුරුවරයෙකුට හැකියාව තියෙන්නේ Taman විසින් සකස් කරගත්තු presentation එකක් සිසුන් වෙත ඉදිරිපත් කරන්න. ඉතින් ඔයාලා මේ presentation එක ඉදිරිපත් කරලා අවසන් වුණාට පසුව තිරයේ ඉහළ කෙළවරට වෙන්න තියෙන stop share button එක මත click කරන්න. එවිට ඔයාලගේ ඉදිරිපත් කිරීම අවසන් කරලා සාමාන්‍ය පරිදි class එක පවත්වාගෙන යන්න පුළුවන්. ඉතින් මම විශ්වාස කරනවා ඔයාලට මේ වීඩියෝ එක ප්‍රයෝජනවත් වෙන්න ඇති කියලා. ඔයාලා මේ වීඩියෝ එකට කැමති නම් like එකක් දෙන්න. ඒ වගේම මේ වීඩියෝ එක යාළුවෙකුට ප්‍රයෝජනවත් වෙයි කියලා හිතෙනවා නම් යාළුවොත් සමග share කරගන්න අමතක කරන්න එපා. මේ වගේ තවත් වීඩියෝවක් සමගින් නැවත මුණ ගැසෙන තුරු ඔබ සැමට සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා.